ඉන්ෆෝමේෂන් මා ගුරුසා විද්වල්පති සේවාවල 24 වසරක වැටුප් විෂමතාවය ඉවත් කිරීමට අදාළව අද දවසේදී කැබිනට් පත්‍රිකාවක් යොමු කරන බවට තමයි දැන් ආණ්ඩුව පාර්ශවයෙන් අධ්‍යාපන අමාත්‍යාංශ පාර්ශවයෙන් අපිට එකඟතාවය පළ කරලා තිබෙන්නේ. කෙසේ වෙතත් මේ පිළිබඳව හෙට උදෑසන සාකච්ඡාවක් පැවැත්වෙනවා. එම සාකච්ඡාවේදී තමයි මේ කැබිනට් පත්‍රිකාවේ අඩංගුව පිළිබඳව අපිට प्रायोगिक परीक्षण सदावाय අපි බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම ගුරු සාවිද්‍යාලපති සේවාවන්ගේ වැඩි කුෂමතා ඉවත් කිරීමට අදාළව අතිරේක ලේකම්වරු පස්තරග්ගෙන් පත් කමිටුව වාර්තාව ක්‍රියාත්මක කිරීමට අදාළ කටයුතු කිරීමයි සිදු වෙ යුත්තේ. ඒ වගේම අපි අද දිනේ සිට මේ අවුන්දාරිය ප්‍රායෝගික ක්‍රියාකාරකම් සඳහා පෙරපූණ වීම කටයුතු වලින් අපි ඉවත් වෙලා තියෙනවා. ඒ වගේම පාසල් වලට කැඳවන සීල කඳවීම් වලට සම්බන්ධ නොවීන අපි තීරණය කරලා තියෙනවා. ඉතින් මේ වගේ අපි තීන්දුව දෙන ගණනාවක් කරන් තියෙන අපේ ක්‍රියාමාර්ගත් අඛණ්ඩව යනවා. අපි පහදලියම කියන්නේ කඩිනමින් මේ ප්‍රශ්නයක් ලබා දෙන්න කටයුතු කළ යුතුයි කියන කාරණා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.